සුබ දවසක් කියලා පිළිගන්නවා සේල් හෝම් ලෑන්ඩ් YouTube channel එකට ඔබ සියලු දෙනාම. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු සැනින් බලා ගන්න. අද අපි මුලින්ම අරගෙන ආවේ දෙල්ගොඩ මීගහවත්තේ තියෙන නිවසක්. පර්චේස් 20ක් තියෙනවා. මේ නිවසේ කාමර 4ක්, නාන කාමර 2ක්, විශාල සාලය, පැන්ට්‍රි සහිත නවීන මුළුතැන් ගෙයක්. වෙනම දරලිප සහ මුළුතැන් ගෙය. සම්පූර්ණ ටයිල් සහ ලෑලි සිවිලිම. කොස් ලීයෙන් නිම කළ ශක්තිමත් දොර හා ජනෙල්. අලංකාර වැරැන්ඩාවක් තියෙනවා. වට තාප්ප සහ රෝල ගේට්ටු තියෙනවා. ඒ වගේම ටැප් ජලය, ලින් ජලය තියෙනවා. කඩවත අධිවේගී පිවිසුමට විනාඩි 15යි. දෙල්ගොඩ නගරයට කිලෝමීටර් 3යි. මෙහි මිල 1,185ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. නිවස පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගත හැකි බවත් වැඩිදුරටත් පැවසුවා. මෙම නිවස වේවැල්දෙණිය ප්‍රදේශයේ තමයි තියෙන්නේ. නිදන කාමර 4ක් තියෙනවා. වර්ග අඩි 1100ක් තියෙනවා. ජලය සහ විදුලිය තියෙනවා. සම්පූර්ණ ඉඩම කම්බි ගසා ආරක්ෂිතව වට කරලා තියෙනවා. ප්‍රධාන මාර්ගයට ඉතාම ආසන්නයි. මීරිගම දන්ఓවිට මාර්ගයට මීටර් 280යි. වේවැල්දෙණිය නගරයට කිලෝමීටර් 2යි. පොල්, පුවක්, කරාබු නැටි, ගම්මිරිස්, රඹුටන්, කෙසෙල්, අනෝද සහ තවත් භෝග වර්ග රැසක් තියෙනවා. මෙහි මිල 1,115ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට ඇමතුමක් ලබා ගන්න. මෙම නිවස තියෙන්නේ හෝමාගම මීගොඩ හයි ලෙවල් පාරට කිලෝමීටර් 3.7ක් දුරින්. 219 බස් මාර්ගයට ඉතා ආසන්නයි. පර්චේස් 6ක් තියෙනවා. නිදන කාමර 2ක්, නාන කාමර 2ක්, විශාල සාලයක් තියෙනවා. වාහන දෙකක් නැවැත්වීමේ පහසුකම් තියෙනවා. සම්පූර්ණයෙන්ම ටයිල් කරලා තියෙනවා. අයි පැනල් වහලේ. පිරිසිදු ඔප්පු සහ අනුමත සැලසුම්. 1,125ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට ඇමතුමක් ලබා ගන්න. මෙම නිවස රත්නපුර කහවත්ත නගරයට කිලෝමීටර් 1.5ක් පමණ දුරින් කට්ටන්ගේ බස් පාරට මුහුණ වෙලා තමයි තියෙන්නේ. කඩ කාමරයකුත් තියෙනවා. ඒ වගේම මෙම නිවසේ නිදන කාමර දෙකක්, සාලේ, කුස්සිය, නාන කාමරය, නිවසට පිටතින් කඩ කාමරයක් තියෙනවා. කහවත්ත නගරයට රෝහලට ප්‍රධාන පාසල් වලට විනාඩි 3න්. පර්චේස් 35ක් තියෙනවා. නිරවුල් බලපත්‍ර. මෙම ප්‍රදේශයේ පර්ච් එකක් ලක්ෂ 4කට තමයි යන්නේ. මෙහි මිල ලක්ෂ 31ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට WhatsApp දුරකථන ඇමතුමක් ලබා ගන්න.